හයි කොහොමද ඉතින් බණ්ඩ අදත් ආව අලුත් වීඩියෝ එකකින් මුණා කරන්නේ බණ්ඩත් ගෙදරටලා පරම වීඩියෝස් බල බල පරම දේවල් මතක් කර කර ඉන්නවා. ඉතින් වෙන කරන්න දෙයක් නැහැ නේ මේ දවස්වල. හැමෝම අහනවා බණ්ඩට මැසේජ් දාලා මොකද මේ දවස්වල කරන්නේ වීඩියෝ එකක්වත් නැද්ද, කන්නේ නැද්ද, කොහෙවත් යන්නේ නැද්ද කියලා. ඇත්තටම ඉතින් අපි කොළඹින්ද අපිට කොහෙවත් එළියට යන්න අමාරුයි මේ වෙලාවේ. අපි කරන්න ඕනේ මිනිකියට අවනත වෙලා ඉන්න එක ගෙදරටම වෙලා. බණ්ඩ සිලෙක්ට් කරගත්ත ප්ලේසස් දෙක තුනක් තියෙනවා. අපි ඩිලිවර් කරගමු ඒගොල්ලන්ගේ ෆුඩ්ස්. අපි කාලා බලමු කොහොමද ටේස්ට් එක කියලා. ඒ වගේ තමයි ටේස්ට් එක වගේම අපි බලන්න ඕනේ ඒගොල්ලන්ගේ සර්විස් එක කොහොමද, මේ වෙලාවේ අපිට ගන්න පුළුවන් ඒරියාස් මොනවාද, ඒ හැමදේම අපි බලමු. බණ්ඩ එන මේ ඕඩර්ස් ටික දාගන්න. අපි දාගෙන බලමු ඒගොල්ලෝ කොච්චර ඉක්මනට ගේනවද, කොහොමද ඒගොල්ලන් කෑම කියලා. A few moments later. ඔන්න දැන් අපි ඕඩර් කරපු එකක් එනවා. මෙන්න එන්නේ WAFFLE එකෙන් එන්නේ. ඔන්න WAFFLE එකේ කට්ටිය ඉස්සෙල්ලාම එනවා. අපි බලමු ඒගොල්ලන් කොහොමද කියලා සර්විස් එක. හෙලෝ. ඔව් ඔය එන පාරයි. ඔහොම මේ කොළපාර ගේට් එකට යන්න කරනවා. වා ඔන්න බණ්ඩ ඕඩර් කරපු WAFFLE එකේ සෑන්ඩ්විච් එක තමයි ඇවිල්ලා තියෙන්නේ. ෂා නියමයි ඔයගලන්ට මතක ඇති one goal face එක අපි කරපු අන්තිම වීඩියෝ එක. ඒක තමයි අපි WAFFLE එක ගැන කරේ. නියමයි. ඉතින් මේ දවස්වල කො ඩිලිවර් කරන්න යනවා නේ. ඔව් අපි පටන් ගත්තා අපේ හෙඩ් ඔෆිස් එකේ ඩිලිවර් පටන් ගත්තා. ඔය හෙඩ් ඔෆිස් කොහෙද තියෙන්නේ? නුගේගොඩ. ඒතර ඔයගොල්ලෝ ඩිලිවර් කරන්නේ මොන ඒරියාස් වලද? අපි කොළඹ 6 වෙනකම් කරනවා. මේ පැත්තෙන් පිටකොට්ට, බත්තරමුල්ල, මහරගම, බොරලස්ගමුව, නුගේගොඩ අපි උදේ 9 ඉඳලා රෑ 10 වෙනකම් ඩිලිවර් කරනවා. ඔන්න උදේ 9 ඉඳලා රෑ 10 වෙනකල් තියෙන ඔයගොල්ලන්ට chance එක ඔයගොල්ලන්ට මේ වගේ foods deliver කරගන්න ඕන. අතන මේක hot එකේ තියෙනවා. ඔයගොල්ලන් කොහමද මේ payment කරන විදිහත් කියන්නේ මොකද දැන් මේ දවස්වල ලොකු ප්‍රශ්න තමයි ගෙවල් වල ඉන්න අයට ATM එකට ගිහලා සල්ලි ගන්නත් බෑ. කියන ඔබට කොහොමද payment කරම cash credit card දෙකම අපේ ගන්න පුළුවන්. ඔන්න cash පුළුවන් ඊට පස්සේ credit card පුළුවන්. ඔන්න ප්‍රශ්නයක් නැහැ ඔයගොල්ලන් cards තියෙනවනේ. එහෙනම් අපි කාලා බලලා මේකේ රස කොහොමද කියලා කියන්න ඔයගොල්ලන්ට. හරි එහෙනම් bye. ඔයගොල්ලෝ පරිස්සමෙන් ඉන්න මේ දවස් ටික යනකල් එන. හරි. ඔන්න මේ තව එකක් ළඟ ළඟ වෙනවා. ආවට පස්සේ කියන්න මොකද්ද කියලා. ඔන්න මිස්ටර් කොත්තුගෙන් තමයි ඇවිල්ලා තින්නේ. ඔන්න මිස්ටර් කොත්තුගෙන් බණ්ඩට ලැබුණේ මේක තමයි. ඔන්න ඔලුණුවෙම තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ කොහෙන්ද කරන්නේ? අපි නුගේගොඩ යන ඩිලිවරි එකෙන් තමයි ගියේ නේද? ඔන්න ඔයගොල්ලෝ මිස්ටර් කොත්තුගේ අපි කරපු වීඩියෝ එක බලලා තියෙනවා නම් ඒක තියෙන්නේ ජයවර්ධන හොස්පිටල් එක ගාව. ඒගොල්ලෝ තව බ්‍රාන්ච් එකක් තියෙනවා නුගේගොඩ. ඔන්න ඒකෙන් තමයි මට මේ කෑම එක ගෙනල්ලා තියෙන්නේ. ඉතින් කියන්න ඔබට විතර සාමාන්‍යයෙන් කොච්චර වෙලාවල් වලද ඔයගොල්ලෝ කරන්නේ? අපි උදේ 11 ඉඳන් හවස 8 වෙනකම් විතර ඩිලිවර් කරනවා. ඔන්න උදේ 11 ඉඳලා රෑ 8 වෙනකල් නේ. රෑ 8 වෙනකල් කරනවා. ඔයගොල්ලන්ට මේ ටයිම් එකේදී ඔයගොල්ලන්ට බඩගින්නක් ආවොත් හිතේ දෙන්න එපා. ටක් ගාලා මිස්ටර් කොත්තර කතා කරන්න. අපි ඒගොල්ලන්ගේ නම්බර්ස් පල්ලෙන් දාන්න. ඉතින් මොන වගේ ඒරියාස් වලද ඔයගොල්ලෝ කරන්නේ? අපිට නුගේගොඩ, මහරගම, බොරලස්ගමුව විතර හැවලොක් ටවුන් ඉලවකන. ඒගේ නුගේගොඩ අවත කිලෝමීටර් 3ක් 4ක් පාස් වෙන්නේ. ඔන්න ඒ කියන්නේ නුගේගොඩ ඉඳලා කිලෝමීටර් 3ක් 4ක් වගේ ප්‍රමාණය තමයි මේගොල්ලෝ ඩිලිවර් කරන්නේ. ඒ කියන්නේ නුගේගොඩින් අර පැත්තේ ගත්තොත් මහරගම, ඊට පස්සේ කොට්ටේ, හැවලොක් ටවුන්, කිරුළපන ඒ වගේ ඒරියාස් වල අයට තමයි මේ chance එක තියෙන්නේ. මම කාලා බලලා කියන්නම් කොහොමද මේකේ රස කියලා. එහෙනම් ඔයගොල්ලෝ මේ දවස්වල පරිස්සමෙන් ඉඳලා ඔයගොල්ලෝ වැඩ ටික කරගන්න. ජය වේවා. අපි හම්බෙමු. ඔන්න බණ්ඩට WAFFLE එකෙන් සෑන්ඩ්විච් එකක් ආවා. දැන් මිස්ටර් කොත්තුන් ඇවිල්ලා තියෙනවා. පාලන්ඩි චීස් චිකන් කොත්තු ෆුල් එකක් ලැබිලා තියෙනවා. හරි එහෙනම් තව එකක් එන්න තියෙනවා මග. එතකල් අපි මේවා try කරන්න. එතකල් මේවා තියලා තියෙනවා. අපි ඒක එනකල් බලන් ඉමු වෙනවා. ඔන්න කියලා කට ගන්නවත් හම්බුන්නේ ඇතුල් කෝටේ CEYLON King restaurant එකෙන් බණ්ඩගේ අනිත් කෑමයක් ඇවිල්ලා තියෙන්නේ. අපි යන් ගිහලා බලමු මොනවද කියලා. Good afternoon sir. Good afternoon. ෂා. ඔන්න CEYLON King එකෙන් මට රයිස් එකයි ඊට පස්සේ ඒකේ තව අනිත් ඩිෂස් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ කොහොමද ඔයගොල්ලන්ගේ මේ දවස්වල බිස්නස් යනවා? බිස්නස් යනවා සර්. මේ මොනවද සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ කරන ඒරියාස්? තිබිකස් පැත්තට තියෙනවා සර්. මෙහෙන් මාළඹේ සයිඩ් එකට. මාළඹේ සයිඩ් එකට. අරෙන් මර්දාන පැත්තට. මර්දාන පැත්තට. තිබිකස් ආයේ සයිඩ් එකේ ඔක්කොම. ඔන්න ඔයගොල්ලන්ටත් CEYLON King restaurant එකෙන් කෑම ගෙන්න ගන්න ඕන නම් ඔයගොල්ලන්ට මාළඹේ ඊට පස්සේ තිබිකස් ආයේ කෝට් ඒරියා එකේ ඉන්න අයට මේ chance එක ගන්න පුළුවන්. හරි. එහෙනම් අපි කාලා බලන්න කොහොමද මේක රස කියලා කියන්න. හරි thank you එන. Thank you very much. ඔන්න බණ්ඩ දැන් ඕඩර් කරගත්ත කෑම තුරුම මෙතන තියෙනවා. ඔන්න WAFFLE එකේ තියෙනවා, ඊට පස්සේ CEYLON King එකේ තියෙනවා, මිස්ටර් කොත්තු එකේ තියෙනවා. අපි දැන් අන්පැක් කරගෙන බලමු මොනවාද මේ කෑම කියලා. බණ්ඩ නම් දන්න ඕඩර් කරගත්ත කෑම මොනවාද කියලා. ඔයගොල්ලෝ දන්නේ නැනේ. අපි ඉස්සෙල්ලාම WAFFLE එකෙන් පටන් ගමු නේ. අතන WAFFLE එකේ ලස්සන පැකේජ් එක තමයි එවලා තියෙන්නේ.
එහෙමයි. දැක්කම ලස්සන එකක් පැකින් එක. මම හිතන්නේ ඒගොල්ලන්ගේ සෝස් එකකුත් එවලා තියෙනවා. තව ටිෂූස් එවලා තියෙනවා. මේකයි හොඳට රැප් කරලා තියෙන. ඇත්තටම මේ වෙලාවේ ගොඩක් සෞඛ්‍යාරක්ෂිතව කෑමක් දෙන එක තමයි වටින්නේ. අපි ඊළඟ එකත් අන්පැක් කරලා බලමු. ඇත්තට දාඩියක් දැම්ම මේක මේ පැක් කරලා තියෙන විදිහට මිස බීජ වල තියා අපිටවත් මේක රින්ග ගන්න බැරුව ඉන්නේ. ඇත්තටම මාර සුවඳක් තියෙන්නේ වැෆල් සෑන්ඩ්විච් එකේ. ඔන්න බණ්ඩ ඊළඟට යන්න හදන්නේ සිලෝන් කිං එකෙන් ගෙනාපු තායි බ්ලැක් රයිස් එකයි ඒකේ තව තියෙනවා රෙඩ් චිකන් එකක් තියෙනවා. අපි බලමු ඒගොල්ලන්ගේ කොහොමද දීලා තියෙන කියලා. ඇත්තටම හොඳට බරයි පැකේජ් එක. ඒගොල්ලන්ගේ සෝස් එකක් තියෙනවා. ඒක අපි පස්සේ බලාගමු මොනවද තියෙන කියලා. මම හිතන්නේ මේක තමයි ඒගොල්ලන්ගේ රෙඩ් චිකන් කරි එක. අපි ඒක අයින් කරගමු බෑග් එක. ඔන්න මේ තමයි සිලෝන් කිං එකේ තායි රයිස් එක. අපි බලමු මේක කොහොමද කියලා. එහෙනම් මම දැන් මිස්ටර් කොත්තුවෙන් ගෙනාපු චිකන් පාලන්ඩි චීස් කොත්තු එකට යනවා. අපි බලමු කොහොමද කොත්තුව කියලා. තරම හොඳ සුවඳක් තියෙනවා. තරම හොඳ බරට තියෙනවා චීස් කොත්තු එක. මේක ෆුල් එකක්. ඔන්න දැන් බණ්ඩ ඔක්කොම අන්පැක් කරගෙන තියෙන්නේ. දැන් වැෆල් එක තියෙනවා, ඊට පස්සේ තායි බ්ලැක් රයිස් එක තියෙනවා, චීස් කොත්තු එක තියෙනවා, හැමදේම තියෙනවා දැන්. හරි ඉස්සෙල්ලාම වැෆල් එකෙන් පටන් ගන්නවා. වැෆල් එකෙන් අපිට තියෙන්නේ චිකන් ග්‍රිල් බර්ගර් එකක් තියෙන්නේ, සෑන්ඩ්විච් එක. මේකට චිකන් පැටිස් 3ක් තියෙනවා, චීස් වර්ග, අනියන් ඊට පස්සේ හැමදේම මික්ස් කරලා තියෙනවා. අපි නම් බලමු ඒගොල්ලන්ගේ සෝස් එකක් තියෙනවා. ඇතර මාරසක් තියෙන්නේ නිකන් බණ්ඩට මේල දිව්‍ය ලෝකෙ ගියා වගේ. මොකද අතරම ගොඩක් කාලෙක මම දැන් මාස 2කින් විතර වැෆල් එකක් කෑවේ. මම තව කැල්ලක් කාලම කියන්නම් මේකේ ටේස්ට් එක කොහොමද කියලා. මම සොසේජ් පැටි එකයි ඊට පස්සේ වැෆල් එකේ හොඳ ටේස්ට් එකක් තියෙනවා. උලංගේ චීස්ුයි මේ මයොනයිස් සෝසුයි ඔක්කොම මික්ස් වුණාට පස්සේ සුපර්. මේක අතරම වැෆල් සෑන්ඩ්විච් එකක්. මේක නම තමයි මේකේ චිකන් ග්‍රිල් බර්ගර්. අතර ඔයගොල්ලෝ try කරන්න ඕනේ අනිවාර්යෙන්ම. ඩෙලිවරි charges නම් ඔයගොල්ලෝ ඉන්න ඒරියා එකත් එක්ක පොඩ්ඩක් වෙනස් වෙයි. description එකේ තියෙනවා වැෆල් එකේ contact number එක. ඒ වගේම තමයි මේකේ price එක කොහොමද කියලාත් හැමදේම මේකේ තියෙනවා. අපි එන සිලෝන් කිං එකේ Thai rice එක බලමු. හරි ඔන්න තියෙනවා සිලෝන් කිං එකේ Thai black rice එක තියෙනවා. අපි එනම් බලමු පොඩ්ඩක් try කරලා කොහොමද කියලා. මේක ඇතරම චිකන් ග්‍රේවි එක තියෙනවා, ඊට පස්සේ chili paste එක තියෙනවා. ඒ වගේම තමයි මේගොල්ලන්ගේ battered prawns තියෙනවා, ඊට පස්සේ cuttlefish fish. ඒ හැමදේමත් මේගොල්ලෝ ඇඩ් කරලා තියෙනවා. අපි බලමු කාලා කොහොමද කියලා. ඔන්න බණ්ඩේ නම් බණ්ඩගේ පළවෙනි කට කන්න යන්නේ. අපි කාලා බලමු. ඇතර සිලෝන් කිං එකේ Thai black rice එකේ ගොඩක් spicy taste එක තමයි අපිට දැනෙන්නේ. ඇතර ඒකෙත් පොඩි unique රසක් තියෙනවා. අනික මේ battered prawns ඒවත් එකෙද්දි ඒ crispy ගතියත් එක්ක ඒකත් හොඳ ටේස්ට් එකක් තියෙනවා. ඒ වගේම අපි චිකන් ග්‍රේවි එක ඇඩ් කරගෙන නැහැ තාම. අපි චිකන් ග්‍රේවි එකත් ඇඩ් කරගෙන ආයෙත් රස බලමු. ඔන්න බණ්ඩ එහෙනම් සිලෝන් කිං එකේ Thai black rice එකට red chicken එක දැන් ඇඩ් කරන් තියෙන්නේ. අපි බලමු කොහොමද කියලා. අතන මේකේ හොඳ සුවඳක් තියෙනවා. මොකද අපිට අර චිකන් එකක එන හැම ග්‍රේවි එකේම එන ස්මෙල් එක නෙමෙයි එන්නේ. අපි වෙන්දා දකින්න ග්‍රේවි එකක් නෙමෙයි මේක. මේක ගොඩාක් ක්‍රීමි එකක් තියෙන්නේ. මේක තමයි Thai ස්ටයිල් එක මේගොල්ලන්ගේ. අපි කාලා බලමු කොහොමද කියලා.
Thai black rice එකේ spicy ගතියත් එක්ක අර chicken gravy එකේ එන්නේ ටිකක් sweet flavour එකක් එන්නේ. ඒකෙත් පොඩි spicy ගතියක් දැනෙනවා උගුරට. gravy එක මේ rice එකට ගොඩක් match වෙනවා. මොකද මේ spicy ගතියයි sweet ගතියයි mix වුණාම තමයි ඒ රසය එන්නේ. උගල අනිවාර්යෙන් try කරන්න මේක. ඔන්න ඇතුල් කෝටේ සිලොන් කිං එකෙන් ඔයගලන්ටත් මේ වගේ රස කෑම try කරලා බලන්න ඕන. අපේ description එකේ තියෙන ඔයගලගේ number එක ඒගොල්ලන්ට call කරලා ඔයගොල්ලෝ කැමති જાතිය කෑමක් ඔයගොල්ලන්ට order කරගන්න පුළුවන්. Thai black rice එකේ මේ ඉතුරු ටිකක් කාලා අපේ cheese කොත්තුරෙන් එනවා. ඒ වගේම තමයි බණ්ඩා තව දෙයක් මතක් කරන්නම්. අපේ ඊළඟ වීඩියෝ එකත් අපි බලාපොරොත්තු වෙනවා මේ වගේ රසම රස කෑම જાති ටිකක් ගෙදරටම ඩිලිවර් කරගන්න. ඔයගොල්ලන්ගේ මොකරි රෙස්ටොරන්ට් එකක් මොනවාරි ඩිලිවර් කරන එකක් ඊට පස්සේ වගේම ඔයගොල්ලෝ දන්න කියන තැනක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම අපේ travel today page එකට message එකක් දාන්න. අපිව contact කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට ඒකෙන්. ඒ වගේම තමයි දැන් අපිට තියෙනවා මිස්ටර් කොත්තු එකේ chicken පාලන්ඩි cheese කොත්තුවක් තියෙනවා. ෂා කොත්තුවක් එහෙම ඉතින් කාලෙකින් කන්නේ මේ දවස්වල ගොඩක් කට්ටිය. බණ්ඩත් එහෙම තමයි. අතර හොඳයි මේ ලොකුවට තියෙන පෝෂන් එක නම් කියන්න ඕනේ සිලෝන් කිං එකෙත් එහෙමයි. ඒ වගේම මිස්ටර් කොත්තු එකෙත් ලොකු පෝෂන් එකක් දීලා තියෙනවා. chicken පාලන්ඩි කොට පස්සේ මට ඉස්සෙල්ලාම තකුනේ අපි goal face එකේ කියන්නේ අපි දෙවෙනි වීඩියෝ එකේ goal face එකේ අපි කන්නේ chicken පාලන්ඩි තමයි කන්නේ නාන්න එක. හරි ඔන්න දැන් තියෙනවා chicken පාලන්ඩි cheese කොත්තු එකක්. අපි try කරලා බලමු කොහොමද කියලා. මේගොල්ලන් හැබැයි gravy එකක් නම් දීලා නැහැ. ඔන්න බණ්ඩා මිස්ටර් කොත්තු එකේ chicken පාලන්ඩි cheese කොත්තුවක් දැන් කාලේ ඉවරයි. අතන මේකේ හොඳ ටේස්ට් එකක් තියෙනවා. අපි ඊට කලිනුත් මිස්ටර් කොත්තු එකේ වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලලා තියෙනවා නම් ඔයගොල්ලෝ ඒකේ කොහොමද cheese කොත්තු හදන්නේ හැමදේම දකින්න ඇති. එහෙනම් ඔයගොල්ලන්ට මිස්ටර් කොත්තු එකේනුත් cheese කොත්තු ඒ වගේම ඒගොල්ලන්ගේ තියෙනවා තව seafood කොත්තු තියෙනවා. ඊට පස්සේ මසාලා කොත්තු තියෙනවා. ඒ වගේ ගොඩක් ಜಾති තියෙනවා. ඔයගොල්ලන්ට අපේ description එකේ තියෙනවා phone number එක call කරන්න. call කරලා ඔයගොල්ලන්ට කැමති කොත්තුවක් ඔයගොල්ලන් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලෝ හැමෝගෙම මේ වෙලාව ඉල්ලනවා මේ වෙලාවේ පුළුවන් තරම් ගෙදරට වෙලා ඉන්න ආරක්ෂක අංශවල ඒ වගේම සෞඛ්‍ය අංශවල නීති ඒ දේවල් වලට අවනත වෙලා ගෙදර හිටියොත් අපිට පුළුවන් ඉක්මනට මේ කොරෝනා ඉවර කරලා ආයිත් පාරට පැනලා වෙන්දා වගේ මේ චිල් එකේ කොළඹ වටේ ගිහිල්ලා නාන්න ගිහිල්ලා ට්‍රිප් ගිහිල්ලා ෆන් එකේ ඉන්න පුළුවන්. එහෙනම් අපි ඒගොල්ලෝ කියන විදිහට ඉඳලා මේ කොරෝනා තත්ත්වය ඉක්මනටම ඉවර කළා දාමු. ජය වේවා.